මේ ලෝකේ තප්පර 5කට ඔක්සිජන් නැති වුණොත් මොකද වෙන්නේ? ඔබ කියයි මොකද්ද ඉතින් ප්‍රශ්නේ? හුස්ම ටිකක් අල්ලගෙන ඉන්න තියෙන්නේ කියලා. හොඳට හිතන්න. වතුරේ රසායනික සංයෝගය මොකද්ද? H2O. Hydrogen අණු 2යි ඔක්සිජන් අණුවයි. හෙවත් ඔක්සිජන් නැති වුණොත් වතුර නෑ. මේ ඇඟේ 60ක් 70ක් තියෙන තනිකරම වතුර. රුධිර ප්ලාස්මා වල 90ක් තියෙන වතුර. වතුර නැත්නම් රුධිර සංසරණය නතර වෙනවා. හෙවත් කයේ අවයවයන් වලට ඔක්සිජන් ලැබීම නතර වෙනවා. සහ සෛල හැම තියෙන වතුර නිසා. වතුර නැත්නම් සෛල විනාශ වෙනවා. හෙවත් තප්පර 5කට ඔක්සිජන් නැති වුණොත් මේ ලෝකේ සියලුම සත්වයෝ මැරෙනවා. ඒක මේ ලෝකෙට බොහොම නරකට බලපානවා. මතක තියාගන්න. ඔබේ ඔය හුස්ම හේතු කෝටියක එකතුවක් වුණාට ඔය හුස්ම නැති වෙන්න එක හේතුවක් නැති වුණාම ඇති. නමුත් අපි අද දවසේ මැරෙන්නේ නැති මිනිස්සු වගේ ජීවත් වෙනවා. ඒක එහෙම නෙමෙයි. හිතලා බලන්න.